Hey guys, ඉතින් අද කතා කරන්න යන්නේ ලොකේෂන් ට්‍රැක් කරන විදියක් ගැන පොඩි ස්ක්‍රිප්ට් එකක් සම්බන්ධයෙන්. ඉතින් මේක සීක කියලා තමයි මේ ස්ක්‍රිප්ට් එක ලොන්ච් කරලා තියෙන GitHub එකේ රිපෝ එකක්. ඉතින් ඒක යූස් කරලා අපි අද බලමු කොහොමද ලොකේෂන් එකක් accurately ට්‍රැක් කරගන්න කියලා. ඉතින් මේ තියෙන්නේ මගේ සීක ඩිරෙක්ටරි එක. මෙතනදි මම ඉන්ස්ටෝලේෂන්ස් ගැන කතා කරන්නේ නැහැ. සාමාන්‍යයෙන් GitHub repo එකක් ඉන්ස්ටෝල් කරන විදිය, ක්ලෝන් කරන විදිය හැමෝම දන්නවා. ඉතින් මම මේක මගේ seek directory එකට යනවා. එතන ගියාම මෙතන ඔයගොල්ලෝ පුළුවන් installer දෙකක් බලා ගන්න. එකක් arch එක, අනිත් එක parrot නැත්නම් කාලි OS එකේ තියෙන එක. termux එකටත් මෙතන එකක් තියෙනවා. ඉතින් මෙතන තමයි අපේ Python script එක තියෙන්නේ. seeker.py කියලා. ඉතින් මම මේක Python වලින් run කරගන්න මෙන්න මේ විදිහට. මෙතනදී Python එකේදී මෙතන -t සහ manual කියලා කෝඩ් එකේ මම ටයිප් කරනවා මෙතන. මේ manual කියන්නේ අපි සාමාන්‍යයෙන් මෙතන configure එකක් අපි තමයි configure කරලා ස්ක්‍රිප්ට් එකට කියන්නේ මේකේ තියෙන ටෙම්ප්ලේට් එහෙම ඇඩ් කරන්න. ඒක අපි කරන්නේ ඒකයි manual කියන එකත් එක්ක මෙතනදී මේක යූස් වෙන්නේ. ඉතින් මගේ ස්ක්‍රිප්ට් එක මෙන්න මේ විදිහට රන් වෙනවා. ඉතින් මම මේක කරන වෙලාවේදී ඒ කියන්නේ මගේ සීක් එක මම මෙතන අප්ඩේට් කරලා නැහැ. අප්ඩේට් කරනකොට තව ටෙම්ප්ලේට් එකක් බලා ගන්න පුළුවන් මෙතන zoom කියලා. ඒ කියන්නේ zoom කියන ටෙම්ප්ලේට් එක. මෙතන දැනට Telegram, WhatsApp ඒ වගේම Google Drive සහ near you කියන එක තමයි මෙතන පේන්නේ. ඉතින් මම අද මෙතන Telegram කියන ටෙම්ප්ලේට් එක තමයි යූස් කරන්නේ. ඒ Telegram කියන ටෙම්ප්ලේට් එක යූස් කරලා මම පෙන්නන්නම් කොහොමද මේ වැඩේ වෙන්නේ කියලා. ඉතින් Telegram කියන ටෙම්ප්ලේට් එක යූස් කරාම මගෙන් අහනවා මෙතනදී group title එක. ඒ කියන්නේ මෙතනදී group එකක් තමයි හැදෙන්නේ. මේ group එකට join වෙන්න හදනකොට තමයි location එකේ function ඉල්ලලා එයාගේ geo location එක අපිට track වෙනවා. ඉතින් මෙතන title එක අහනවා මම මෙතන Coinbase කියලා දුන්නා. ඊට පස්සේ description එක අහනවා මම ඒකට දුන්නා welcome to crypto world කියලා. ඊට පස්සේ අහනවා අපින් මේ group එකේ icon එකක්. ඒ කියන්නේ group එකේ තියෙන photo එකක් දාන්න. ඉතින් මගේ photo එකක් තියෙනවා මෙන්න මෙතන. මම ඒකේ පාත් එක මෙන්න මෙදිහට කොපි කරලා දෙනවා. මේ පාත් එක දෙනකොට සමහරක් අයට වගේ ස්පේස් බාර් එකක් එක මේකද එන්න පුළුවන්. දැන් මෙතන ආවේ JPEG කියලා තව ස්පේස් එකක් දුනා. ඉතින් මේ ස්පේස් එක අනිවාර්යෙන් කැන්සල් කරලා අයින් කළා තමයි මෙතනදී දෙන්න ඕන. නැත්නම් error එකක් එනවා මේ image file එක මෙතන නැහැ කියලා. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට group එකේ members ලා ගන්න. ඒ කියන්නේ members ලාට කීයක් ඉන්නවද පේන්න ඕනේ කියලා අහනවා. ඉතින් මම ඒකට මෙන්න මෙහෙම දීලා group එකේ online ඉන්න ඕනේ ගන්න කීයද කියලා අහනවා. මම ඒකටත් මෙහෙම දීලා මගේ වැඩේ success කරගන්නවා. ඊට පස්සේ මෙතනදී port 88 එකකින් 80 කියන port එකේ මෙන්න මේ විදිහට success වෙනවා. PHP server එකකින්. ඉතින් මම මේක enrich server එක හරහා run කරගන්න තමයි හදන්නේ. ඉතින් මම ඒකට /enrich http port එකේ number එක දෙනවා 80 කියලා දීලා මම 80 port එකෙන් enrich එකකින් server එකක් open කරගන්නවා. මම ඉතින් මේක http වලින් link කරලා දෙන්නේ. මම ඒක open කරගන්නවා. මෙතනදී දැන් open කරාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ මම Firefox වලින් open කරේ. එතකොට මෙතනදී සාමාන්‍ය regularly ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට link එකක් හරහා Telegram group එකට join වෙනකොට ඔයගේ browser එක හරහා log වෙනකොට ඔයාලට පෙන්නන විදිහටම මේකේ template එක සකස්ලා තියෙනවා. හරි වුණා පේනවා මේකේ title එකක් දැන් වෙලා තියෙන්නේ Telegram contact කියලා. ඒකේ වෙන username එකක් Coinbase කියලා උඩින් මෙතන. එතකොට HTTP request එකත් උගලන්ට මෙතන පේනවා. මේකේ CSS run වෙනවා. PNG run වෙනකොටම හරි මේක තියෙන්නේ Coinbase කියලා ලස්සනට ඇවිල්ලා තියෙන template එකේ වගේම ඒ වගේම members ලා online ඉන්න ගාන සහවටනවා description එක කරනවා. ඉතින් මෙතන යට තියෙනවා view in Telegram කියලා බටන් එකක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේක open කරාම ගන්න Telegram එක redirect වෙලා එතනින් තමයි මේ group එකට join වෙන්න හදන්නේ.
ඉතින් මෙන්න මේ බටන් එකේ තමයි අපේ allow access එක දෙන්න තියෙන්නේ අපේ location track එකේ. ඉතින් මේක දීලා මම allow කරාම ඔයාලට පේනවා මෙතනදී error message එකක් පෙන්නනවා. මෙන්න මේකට යන්න බෑ එහෙම කියලා. ඒ වගේම terminal එකේ අනිත් පැත්ත බලුවොත් පේනවා විස්තර වගේ පැටලලා තියෙනවා මෙතනදී accurate එක ඒ වගේම මගේ ඉන්න තැනත් එක්ක Google Map එකේ link එක. හරිද? ඉතින් මෙතනදී ඇත්තටම කියන්න ඕන මේක PC එකට නම් එච්චර සාර්ථක නැහැ. ඒ කියන්නේ PC එකක location track කරන්න එච්චර සාර්ථක නැහැ. මොකද මේකදී PC එකේ සාමාන්‍යයෙන් පෙන්නන්නේ අපේ ISP ගේ කියන්නේ අපි භාවිතා කරන ISP ගේ location එකක් සාමාන්‍යයෙන් පෙන්නන්නේ. නමුත් ඔයා මේක phone එකකදී වගේ use කරනවා නම් ඔයාට ඇත්තටම මේකේ location එක track කර ගැනීමේ හැකියාවක් තියෙනවා accurately සාමාන්‍යයෙන් මීටර 1000ත් 2000 අතර කියන්නේ සාමාන්‍ය මීටර 1000ත් 500ත් වගේ 1200ත් අතර accurately එකත් එක්ක කියන්නේ ඒ 1000ක් නම් ඒ 1000ට තමයි අනිවාර්යෙන් මේ කෙනා ඉන්නෝ එහෙමයි. දැන් මේකේ පේනවා මගේ 20000 කියන්නේ කිලෝමීටර 20ක් විතර ඇති. ඉතින් එතකොට මෙන්න මේ තැන තමයි මගේ ලොකේෂන් එක පෙන්නන්නේ. මේ ඇවිල්ලා මම දැන් මේ කරේ මගේ parrot OS එකේ පෙන්නන ලොකේෂන් එක. ඉතින් මේක අපි Windows පරිකරණයකට ගියොත් එහෙම ඒකෙත් සාමාන්‍යයෙන් 10000ත් වගේ අතර පෙන්නන්නේ. ඉතින් මේ පැත්තේ ස්ක්‍රීන්ෂොට් එකේ ඔයගොල්ලෝ දැන් දැක්කේ මම මගේ ෆෝන් එකේ මේක N0 එක රන් කරලා N0 link එක මම මෙතනදී ඕපන් කරාම ඉතින් මේකේ ගොඩක් විස්තර අපිට පේනවා Android version එක, ෆෝන් එකේ තව විස්තර, එතකොට IP address එක සහ මගේ ඉන්න තැන ලොකේෂන් එක Google Map එක හරහා. ඉතින් මේකෙදි බැලුවොත් එහෙම ඇත්තටම මේක ගොඩක් සාර්ථකයි. මේකෙදි මීටර 1390ක accurate එකක් තියෙනවා. කියන්නේ ඇත්තටම කිව්වොත් මම ඉන්නේ මේ ප්‍රදේශයක කියන්නේ මෙයාවට කියලා බලා ගන්න පුළුවන් මගේ ලොකේෂන් එක බැලුවොත් එහෙම ෆෝන් එකේ ට්‍රැක් කරොත් එහෙම මේකේ ගොඩක් සාර්ථකව ඒක පේනවා. ෆෝන් එකට නම් මේ ගොඩක් සාර්ථක ඇත්තටම ලොකු ස්ක්‍රිප්ට් එකක් නෙමෙයි සාමාන්‍ය පොඩි ස්ක්‍රිප්ට් එකක් Python ස්ක්‍රිප්ට් එකක්. ඉතින් මේකේ normal ස්ක්‍රිප්ට් එකක් මම හදපු ස්ක්‍රිප්ට් එකක් මේකේ තියෙනවා. මේක අර ටෙම්ප්ලේට් එහෙම ලස්සනට දාලා තියෙන හින්දා මම seeker එක use කරේ වීඩියෝ එකට. ඉතින් කාටට ඕන නම් කියන්නේ Python ස්ක්‍රිප්ට් එක විතරක් ස්ක්‍රිප්ට් එකක් විදියට රන් කරන්න මම ස්ක්‍රිප්ට් එක දෙන්නම් ඕන නම් හදපු එක. ඉතින් ඕක තමයි අද වීඩියෝ එක. ගොඩක් කලින් වීඩියෝ එකක් දාන්න බැරි වුණා. ඉතින් පොඩි වීඩියෝ එකක්. තව beef XSX එකේ overvan එකේ tool එකක් හදලා තියෙන්නේ. ඒ වගේම DDoS එකේ tool එකක් හදලා තියෙන්නේ. පොඩි වැඩ වගේක් තියෙනවා. errors කීපයක් තියෙනවා. beef XSX එකේ ගොඩක් ඒවා හදලා තියෙන්නේ. ඒකෙත් server එකේ පොඩි අවුලක් තියෙනවා. ඒක වැඩි ටිකක් තමයි මේ දවස්වල යන්නේ. ඉතින් ඉක්මනටම මේ වීඩියෝ දෙකත් අනිවාර්යෙන් ගේන්න වැඩ ටික කරගන්න. අපේ තව මොනවා රික්වෙස්ට් කරන්න වීඩියෝස් තියෙනවා නම් කරන්න ඕනේ. මෙන්න මේ වීඩියෝ එක පොඩ්ඩක් කරන්න. මේක හැම කරන්න කියලා රික්වෙස්ට් තියෙනවා නම් එහෙම කරන්න. අනිවාර්යෙන් කරන්න try එකක් දෙන්න. ඉතින් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙනකන් සියලු දෙනාට ජය වේවා. happy hacking.